අපිත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවෝ හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන් අදත් අපි ඇවිල්ලා තියෙනවා ඔයාට සුපිරිම සුපිරි වීඩියෝ එකක් අරගෙන. ඔයාලා දන්නවනේ පර්ප්ලෙක්සිටි කියන්නේ රිසර්ච් වලට නැතුවම බැරි AI tool එකක් කියලා. අද අපි කතා කරන්න යන්නේ මේ පර්ප්ලෙක්සිටි AI tool එකේ එන්ටර්ප්‍රයිස් වර්ෂන් එක ෆ්‍රී ගන්න විදිය ගැන. ඉතින් අපිට මේ එන්ටර්ප්‍රයිස් එඩිෂන් එකත් එක්ක Sona, Gemini 3 Pro, GPT 5.2, Claude Sonnet 4.5, Claude Opus 4.5, Grok 4.1 වගේ ප්‍රීමියම් AI model බලා ගන්න පුළුවන්. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. හරි එහෙනම් ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ oxxam.com කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාගේ තොරතුරු ඇතුළත් කරලා ඇකවුන්ට් එක ක්‍රියේට් කරගන්න එක. ඔයාගේ ඩීටේල්ස් ඇතුළත් කරලා මේ වෙබ්සයිට් එකට ලොග් වුණාට පස්සේ ඔයාට පේනවා ඔය වම් අත පැත්තේ තියෙන සයිඩ් බාර් එකේ බ්‍රවුස් ෆ්‍රී සර්විසස් කියලා සෙක්ෂන් එකක් තියෙනවා. ඔයාට තියෙන්නේ ඒ බ්‍රවුස් ෆ්‍රී සර්විසස් කියන සෙක්ෂන් එක ක්ලික් කරලා ඇතුළට යන්න. ඊට පස්සේ ඔයාට පේනවා click here to activate Perplexity Max කියලා එකක් තියෙනවා. ඔයාට තියෙන්නේ ඒක ක්ලික් කරලා ඒක ඇතුළට යන්න. එතෙන්ට ගියාට පස්සේ ඔයාට පේනවා මෙතන ඒගොල්ලෝ දීලා තියෙනවා ඊමේල් එක. ඔයා ඒ ඊමේල් එක කොපි කරගෙන Perplexity ලේ ඔෆිෂියල් වෙබ්සයිට් එකට ගිහිල්ලා continue with email section එකේ ඒ ඊමේල් එක පේස්ට් කරලා continue with email දෙන්න. ඊට පස්සේ එයාලා අපෙන් OTP code එකක් ඉල්ලනවා. ඔයාට කරන්න තියෙන්නේ ආපහු යන්න කලින් වෙබ්සයිට් එකට. ඊට පස්සේ පල්ලෙහා තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා මේ උඩම තියෙන OTP code එක කොපි කරලා අර OTP code එක ඉල්ලපු තැනට ගිහිල්ලා පේස්ට් කරලා කන්ටිනියු දෙන්න. හරි, ඔයාලට දැන් මේ විදිහට Perplexity Enterprise Edition එක ෆ්‍රී හැමදාටම පාවිච්චි කරන්න පුළුවන්. වෙනද වගේම අදත් දෙයක් ඔයාලා මේ වීඩියෝ එකෙන් ඉගෙන ගත්තා නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිට සපෝට් එකක් දෙන්න අමතක කරන්න එපා. මේ වගේම අපි ඊළඟ වීඩියෝ එකෙන් ගේන්න බලාපොරොත්තු වෙනවා ChatGPT Go free කොහොමද ගන්න කියලා. ඒ හින්දා මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.